සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් cook with family SNN මගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් වෙනස්ම විදිහේ තවත් රෙසිපි එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. අද මම ඔයගොල්ලන්ට කියා දෙන්න හදන්නේ තවත් වෙනස්ම විදිහේ අතුරුපසක්. ඉතින් මේක ජෙලි එකක්. ඉතින් මේක චොක්ලට් සහ ස්ට්‍රෝබෙරි ජෙලි මික්ස් කරලා තමයි මම හදලා තියෙන්නේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියා දෙන්න හදන්නේ මේ අතුරුපස කොහොමද හදාගන්නේ කියලා. අපි බලමු මේක හදාන්න මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. අපිට අවශ්‍ය වෙනවා චොක්ලට් පවුඩර් තේ හැඳි එකහමාරක්. ඉතින් මම මෙන්න මේ විදිහේ මෙෂරින් කප් වලින් තමයි මම මේවා මැදගෙන තියෙන්නේ. ඉතින් මෙෂරින් කප් නැත්නම් ගෙදර තියෙන තේ හැඳකින් උනත් මේ ප්‍රමාණයෙන් මැදගන්න පුළුවන්. ඒ වගේම මම අරගෙන තියෙනවා ජෙලටින්. ඉතින් දැන් ජෙලටින් ඕගොල්ලෝ ළඟ නැත්නම් අගාගර් කියලා තියෙනවා. ඉතින් මේවා ගොඩක්ම විදේශ රටවල තමයි මේ අගාගර් ප්‍රසිද්ධ. ඉතින් අගාගර් ඕගොල්ලෝ ළඟ නැත්නම් ජෙලටින් පාවිච්චි කරන්න පුළුවන්. මේ දෙකෙන් එකක් ඕගොල්ලන්ට මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් අපිට ජෙලටින් හෝ අගාගර් ග්‍රෑම් 10ක් ඕන වෙනවා. ඒ වගේම අපිට ඕනම ෆ්ලේවර් එක ජෙලි. ඉතින් මම මේක ස්ට්‍රෝබෙරි වලින් හදන හින්දා මම මේකට චෙරි තමයි අරගෙන තියෙන්නේ. නැත්නම් ස්ට්‍රෝබෙරි වලින් ඕගොල්ලෝ හදන්න කැමති නම් ස්ට්‍රෝබෙරි නැත්නම් වෙන ෆ්ලේවර් එකක් යොදා ගන්න පුළුවන්. ඒ වගේම මම මෙතන කිරි අරගෙන තියෙනවා. මම කිරි වලට අරන් තියෙන්නේ ෆ්‍රෙෂ් මිල්ක්. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් ඕගොල්ලෝ ළඟ නැත්නම් පිටි කිරි උනත් මේකට යොදා ගන්න පුළුවන්. ඉතින් මම කිරි අරගෙන තියෙනවා මෙෂරින් කප් වලින් කප් දෙකක්. ඉතින් මෙෂරින් කප් නැත්නම් ගෙදර ඕගොල්ලෝ තේ හදන පොඩි ප්‍රමාණයේ තේ කෝප්පෙන් මේක මැල්ලා ගන්න පුළුවන්. ඉතින් මම කිව්වා මම අරන් තියෙන ෆ්‍රෙෂ් මිල්ක් කියලා. ඕගොල්ලෝ ළඟ ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් ඕගොල්ලෝ පාවිච්චි කරන පිටි කිරි එකක් උනත් මේකට යොදා ගන්න පුළුවන්. ඒ වගේම උණු වතුර අපිට අවශ්‍ය වෙනවා. මෙෂරින් කප් වලින්ම මම කෝප දෙකක් අරගෙන තියෙනවා. ඉතින් මද රස්නේ වතුර ඕනේ. මොකද අපි ජෙලි එක දිය කර ගන්න ඕනේ. සාමාන්‍ය මද රස්නේ වතුර වලින්. ඒ වගේම මම මේක සරස ගන්න මිදි අරගෙන තියෙනවා. ඉතින් මම මේ මිදි ගෙඩි පොඩි ප්‍රමාණයන් වලට කපාගෙන තියෙන. ඉතින් මෙන්න මේ විදිහට පොඩි ප්‍රමාණයන් වලට ඔයගොල්ලෝ මිදි ගෙඩි කපා ගන්න. මොකද ගෙඩිය පිටින් දාන්න එපා. ජෙලි එක ගලව ගද්දි ගොඩක් අපහසු වෙනවා ඒක. ඒ හින්දා මිදි මේ විදිහට පොඩිවට කපා ගන්න. ඉතින් ඔන්න ওই ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු අපේ ජෙලි එක කොහොමද අපි හදා ගන්න ඕනේ කියලා. වගේම මට තව දෙයක් අමතක වුණා. මෙන්න මේ විදිහේ ජෙලි එක හොඳින් මම ෆ්‍රීස් කරගන්න පුළුවන් ප්‍රමාණයේ මෝල්ඩ් එකක් අරගෙන තියෙනවා. ඉතින් මේ විදිහේ මෝල්ඩ් එකක් ඔයාලා ගෙදරවල නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඔයාලා ගෙදර තියෙන භාජනයක් මේකට යොදා ගන්න. ඉතින් දැන් මම ජෙලි එක දිය කරගන්නයි හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහේ සාමාන්‍ය ජෙලි එක දිය කරගන්න පුළුවන් ප්‍රමාණයේ භාජනයකට මම මේ ජෙලි පැකට් එක කඩලා දාගෙන මම මේකට මද රස්නේ වතුර කෝප්ප දෙක එකතු කරගෙන මම මේක හොඳින් මික්ස් කරගන්නවා. මේක මෙන්න මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕනේ. මොකද අපේ ජෙලි වල සීනි තියෙනවා. ඒ සීනිකට හොඳින් දිය වෙනකම් මේ ජෙලි එක විනාඩි 10ක් විතර හොඳින් මේව මික්ස් කරගන්න. ඉතින් ඊට පස්සේ මම එකතු කරන්න හදන්නේ ජෙලටින්. ඉතින් මම ජෙලටින් ග්‍රෑම් 10කින් අරගෙන තියෙන තේ හැඳි එකයි. ඉතින් මම ජෙලටින් ටික එකතු කරගෙන මම මේක හොඳින් මේ විදිහට මික්ස් කරගන්නවා. අපි ජෙලි මිශ්‍රණය දැන් හදාගෙන ඉවරයි. දැන් මම අර ෆ්‍රිජ් එකේ දාලා ෆ්‍රීස් කරන්න පුළුවන් ප්‍රමාණය මම මෙන්න මේ විදිහේ මෝල්ඩ් එකක් අරගෙන තියෙනවා. මම ඒකට මම අර කපාගෙන තියෙන මිදි ටික මේ විදිහට එකතු කරගන්නවා.
දැන් ඉතින් මම අර හදාගත්තු මගේ ජෙලි මිශ්‍රණය මම මේකට එකතු කරගන්නවා. ඉතින් ජෙලි මිශ්‍රණය එකතු කරගත්තයින් පස්සේ අපි විනාඩි 15ක් මේක ෆ්‍රීස් එකේ තියන්න ඕනේ. මේක හොඳින් සෙට් වෙනකන් අපි ජෙලටින් එකතු කරගත්ත හින්දා මේ ජෙලි එක ඉක්මනින්ම සෙට් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි අගාගර් එක හදා ගන්න ඕනේ. ඉතින් අගාගර් එක හදාගන්න මම මෙන්න මේ විදිහට උණු වතුර මම තේහණි 3ක් අරගෙන තියෙනවා. ඉතින් මේ උණු වතුර තේහණි 3ට අගාගර් ග්‍රෑම් 10ක් මේ විදිහට එකතු කරලා මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. ඉතින් අගාගර් ටිකක් හයිය හින්දා මේක උණු වතුරට එකතු කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි ලිපේ තියන්න පුළුවන් ප්‍රමාණය මේ විදිහ හොඳ භාජනයක් අරගෙන මම මේකට සීනි එකතු කරගන්නවා මෙෂරින් කප් වලින් භාගයක්. ඒ වගේම මම කෝන් ෆ්ලාර් ගන්නවා මේකට. ඉතින් මම කෝන් ෆ්ලාර් එකතු කරගන්නවා තේ හැඳි එකක්. ඒ වගේම චොක්ලට් පවුඩර් මම තේ හැඳි එකමාරක් එකතු කරගන්නවා. ඒ වගේම මම කිව්වා මම ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගන්නවා කියලා. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් පිටිකිරි උනත් කමක් නැහැ. ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් මම මෙෂරින් කප් වලින් කෝප දෙකක් ගන්නවා. මම මේ ටික එකතු කරගෙන මම මේක හොඳින් මික්ස් කරගන්නවා. ඉතින් විනාඩි 15ක් විතර අපි මධ්‍යම ගින්දරේ මේක හොඳ ක්‍රීම් එකක් විදිහට එනකන් අපි අපේ මේ චොක්ලට් මිශ්‍රණය හදා ගන්න ඕනේ. දැන් තමයි අපි අපේ අගාගර් මිශ්‍රණය එකතු කරන්නේ. ඉතින් අගාගර් මිශ්‍රණය එකතු කරගත්තයින් පස්සේ මේක හොඳින් විනාඩි 15ක් විතර හොඳ ක්‍රීම් එකක් විදිහට එනකන් අපේ මේ චොක්ලට් මිශ්‍රණය හදා ගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගන්න. අපි අපේ චොක්ලට් මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් අපි අර ෆ්‍රීස් වෙන්න දාපු අපේ ජෙලි මිශ්‍රණයත් හොඳින් සෙට් වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහේ සෙට් වෙනකන් අපි මේක හොඳින් ෆ්‍රීස් කරගන්න ඕනේ. දැන් මම මේක රස්නේ පිටින්ම තමයි මේ චොක්ලට් මිශ්‍රණය මේ ජෙලි එකට එකතු කරන්නේ. මේක නිමනකන් තියන්න එපා. අපි මේ හදාගත්තු චොක්ලට් මිශ්‍රණය රස්නේ පිටින්ම මේ ජෙලි එකට එකතු කරගන්න. ඉතින් මේකට එකතු කරගත්තන් පස්සේ අපි පැය 4ක් 5ක් ඊට වැඩි ප්‍රමාණයක් වුණත් කමන්නේ මේක හොඳින් ෆ්‍රීස් කරගන්න ඕනේ. ඉතින් ෆ්‍රීස් එකේ තියලා පැය 4ක් හෝ 5ක් නැත්නම් ඊට වැඩි ප්‍රමාණයක් වුණත් කමක් නැහැ. මේක හොඳින් සෙට් වෙනකම් මේක ෆ්‍රීස් කරගන්න ඕනේ.
දැන් මේ ඕගොල්ලොන්ට පේන්නේ මම මේ විදිහට පැය 5කට පස්සේ මම ෆ්‍රීස් එකෙන් ගත්තු මගේ චොක්ලට් ජෙලි මිශ්‍රණය. ඉතින් මේක දැන් මේ වෙලාවේ හොඳින් සෙට් වෙලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ට පේනවා ඇති. දැන් අපි මේක මෝල්ඩ් එකෙන් ගලව ගන්නයි හදන්නේ. ඉතින් මේ මෝල්ඩ් එකෙන් ගලව ගද්දි ගොඩාක් ප්‍රවේශම්මන්න. ඉතින් මෙන්න මේ විදිහට හිමින් තමයි අපි මේක ගලව ගන්න ඕනේ. මේ වැඩේ කරද්දී ගොඩාක් කලබල වෙන්න එපා. ගොඩාක් ඉවසීමෙන් තමයි මේ වෙලාවේ අපි මේක මෝල්ඩ් එකෙන් ගලව ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි මේක මෝල්ඩ් එකෙන් ගලවගෙන බලමු අපි හදාගත්තු චොක්ලට් ජෙලි මිශ්‍රණය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ මේ විදිහට අපි හදාගත්තු අපේ චොක්ලට් ජෙලි එක. ඉතින් හරිම ලස්සනයි. යට ලේයර් එක චොක්ලට් ඇවිත් තියෙනවා. ඒ වගේම උඩ ලේයර් එක ජෙලි ඇවිත් තියෙනවා. ඉතින් මම මේ එකතු කරගත්තේ චෙරි ජෙලි. ඉතින් ඕගොල්ලන්ට කැමති ෆ්ලේවර් එක ජෙලි එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේක කැපුවෙන් පස්සේ මේක මැද්දේ අර අපි එකතු කරගත්තු මිදිත් තියෙනවා. ඉතින් හරිම ලස්සනයි. ඒ වගේම හරිම රසයි. ඕගොල්ලෝ ගෙදරදී හදලා බලන්න වෙනස්ම විදිහේ තවත් ජෙලි එකක්. ඉතින් තාමත් ඕගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක press කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඕගොල්ලන්ට like කරන්නත් පුළුවන්, comment කරන්නත් පුළුවන්, ඔයාලගේ යාළුවන්ට පේන share කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තවත් වෙනස්ම විදිහේ අලුත් recipe එකක් අරගෙන ඔයාලගේ ඊළඟ දවසේ මුණ ගැහෙන්න නිකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිෂාන්ති.